ජපානයේ තවත් එක ලස්සන දවසක ආරම්භයක්. ඉතින් මේ ලස්සන දවසට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ ජපානයේ සෙම්මුන් ගක්කෝ එහෙමත් නැත්නම් ටෙක්නිකල් කොලෙජ් එක අධ්‍යාපන කටයුතු ගැන. ඉතින් මම හිතනවා ජපානයට එන්න බලාගෙන ඉන්න ආදරණීය නංගිලා මල්ලිලාට වගේම ජපානයට ආදරය කරන ඔයාලා හැමෝටම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ජපානයට ඇවිල්ලා අවුරුදු 2ක් එහෙමත් නැත්නම් අවුරුදු 1කමාරක් විතර ජපන් භාෂා පාසලක අධ්‍යාපනය හදාරලා අවසන් කරලා ඔයාටත් පුළුවන් මේ වගේ ටෙක්නිකල් කොලෙජ් එක අධ්‍යාපනය හදාරන්න. සාමාන්‍යයෙන් ජපානයේ ජපන් භාෂා පාසලක ඉන්ටේක් එකක් මූලික වශයෙන් ආරම්භ වෙන්නේ අප්‍රේල් මාසයේ. මෙන්න මේ අප්‍රේල් මාසයේ ආරම්භ වන ජපන් භාෂා පාසලේ අවුරුදු 2ක් ඔයාට අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න වෙනවා. ඒ වගේම ඔක්තෝබර් ඉන්ටේක් එකට එනවනම් අවුරුදු 1කමාරක් ජපන් භාෂා පාඨමාලාව හදාරන්නත් ඕනේ. ඒ විදිහට ඔයාගේ ජපන් භාෂා පාසලේ සොත්සුගියෝ එක එහෙමත් නැත්නම් ග්‍රැජුවේෂන් එක ඉවර වෙලා වැඩිදුර අධ්‍යාපනය සඳහා දෛකකෝ එහෙමත් නැත්නම් විශ්වවිද්‍යාලයකට වගේම මේ වගේ සෙම්මුන් ගක්කෝ එකට ඇතුල් වෙලා අධ්‍යාපන කටයුතු ඉවර කරලා ස්ටුඩන්ට් වීසා එකෙන් එහාට ඔයාට ජොබ් වීසා එකකට යන්න පුළුවන්. ඔයාලා දැන් මේ දකින්නේ ඒ වගේ කුරුම සෙම්මුන් ගක්කෝ එකක්. ඒ කියන්නේ ඔටෝමොබයිල් ඉංජිනේර් පාඨමාලාවක හඳුන්වා දීමේ වැඩ කටයුතු පිළිබඳව.その車の中でも特にカーエレクトロニクスをしっかりと勉強しないといけないので、古い車から新しい車までいろんな車を使っています。ちなみに今皆さんの周りに止まっているこの車、キューブという車ですけれど、もう今この車は売られていません。だけどこのキューブという車の基本の整備は、日産の5年前とか10年前。ඔයාලා හැමෝම දන්නා වගේ ජපානයේ වාහන වලට ගොඩක් ප්‍රසිද්ධයි. ටොයෝටා, සුසුකි, නිෂාන් වගේ ගොඩක් වාහන නිෂ්පාදනය කරන්නේ මේ ජපානයේ. ඉතින් ඒ සඳහා අවශ්‍ය මූලික දැනුම ලබා දෙන්නේ මේ වගේ පාසලකින්. සාමාන්‍යයෙන් මේ වගේ පාසලක් අධ්‍යාපන කටයුතු සඳහා අවුරුදු 2 පාඨමාලා වගේම අවුරුදු 3ක් අවුරුදු 4ක් වගේ පාඨමාලා කාලයන්ට වෙන් කරලා තියෙනවා. මේ පාඨමාලාව හදාරන අතරතුර ශිෂ්‍යයන්ට නේවාසික පහසුකම් සහ ආහාර පාන අඩු මුදලකට පාසලෙන් ලබා ගන්නත් පුළුවන්.
මේ වගේ පාඨමාලාවක පාඨමාලා ගාස්තු ගැන සඳහන් කළොත් අවුරුදු 2ක පාඨමාලාවක් සඳහා ලංකාවේ මුදලින් ලක්ෂ 60ක් වගේ මුදලක් වැය වෙනවා. ඉතින් මේ සියලුම මුදල් මෙහි ඉන්න හැම ශිෂ්‍යයෙක්ම වගේ මේ පාඨමාලාව හදාරන අතරතුර අරුබයිතෝ එහෙමත් නැත්නම් part time job කරලා ඔයාලට ගෙවන්න පුළුවන්. ඉතින් මේ වගේ ඔටෝමොබයිල් ඉංජිනේර පාඨමාලා වගේම තවත් ගොඩක් පාඨමාලා මේ ජපානයේ ඔයාලට හදාරන්න පුළුවන්. ඒ වගේම මේ වගේ උසස් අධ්‍යාපනය හදාරලා අවසන් කරලා ජපානයේ වෘත්තිකයෙකු ලෙස වෘත්තීය ජීවිතය ආරම්භ කරන්නටත් ඔයාලට පුළුවන්. ජීවිතය කියන්නෙම කලාවක්. ඉතින් මේ ජීවිතය දිනන්න, ඒ ලස්සන ජීවිතය දකින්න අපි හැමෝම කැමතියි. ඔයාගේ ජීවිතේ දිනුමත් පැරදුමත් තියෙන්නේ ඔයාගේ ළඟමයි. අපේ ජීවිතේ ජය ගන්න නම් අපි හේන දකින්නටම ඕනේ. අරමුණක් බලාපොරොත්තුවක් අපේ ඇස්මානේ තියෙන්නටම ඕනේ. අහම්බෙන් මේ ලැබුණු ලස්සන ජීවිතේ ජයග්‍රහණය කරන්න ඔයාට ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඉතින් ගිහින් එන්න. ඔයාලා හැම දිනාටම මම හදවතින්ම සුබ පතනවා. තෙරුවන් සරණයි.